කවුරු හරි මගෙන් ඇහුවා ඔයාගේ ජීවිතේ තියෙන ලොකුම පසුතැවීම මොකද්ද කියලා. මම කිව්වා Trusting the wrong people, believing their sweet words while ignoring their empty actions. වැරදි මිනිස්සුන්ව මගේම කියලා විශ්වාස කරපු එක. ඒ අයගේ ක්‍රියාවන් ඇතුලේ කිසිම අවංකකමක් නැති බව දැන දැනත් ඒ මවාගත්තු ලස්සන වචනවලට මම රැවටුණ එක. එතකොට ඒ අය මගෙන් ඇහුවා එහෙනම් ඔයා ඉගෙනගත්ත ලොකුම පාඩම මොකද්ද කියලා. මම හිනා වෙලා කිව්වා Learning to let go. Not everyone is meant to stay. Not everyone deserves a place in my life. අතහැරලා දාන්න ඉගෙන ගත්ත එක. මොකද හැමෝම අපේ ජීවිතේ හැමදාම ඉන්න සුදුසු නෑ. හැමෝම මගේ ජීවිතේ ඉඩක් වෙන් කරගන්න තරම් වටින්නේ නෑ. සමහර මිනිස්සු එන්නේ හිතවත්කම පෙන්වලා අපිට වේදනාකාරී පාඩමක් උගන්වන්න විතරයි. ඒ ඇත්ත තේරුම් ගත්ත දවසට ඔයාව දාලා ගිය මිනිස්සු පස්සේ දුවන එක ඔයා නතර කරනවා. ඔයා ගැන පොඩ්ඩක්වත් හිතන්නේ නැති අය වෙනුවෙන් ඔයා ඔයාවම නැති කරගන්න එක නතර කරනවා. මොකද ඇත්ත මේකයි. Real loyalty doesn't need to be begged for. Real love stays. සැබෑ විශ්වාසවන්තකම කියන්නේ අනුන්ගෙන් යදින්න ඕන දෙයක් නෙවෙයි. අවංකවම ඉන්න ඕන කෙනා කොහොමත් ළඟ ඉන්නවා. වැරදි මිනිස්සු අතරේ ඔයාව සොයන එක නතර කරපු මොහොතේ ඔයා ඇත්තටම නිදහස් වේවි. මම අප්පච්චි.